කොහොමද ඔයාලට? අපි මේ උදේ පාන්දරින්ම ඇවිල්ලා ඉන්නේ රුවන්වැලි මහා සෑයට කිරි ආහාර සහ අෂ්ටපාන පූජාව කරන්න. අපි අනුරාධපුරයට ආවේ ඊයේ දවසේ. රුවන්වැලි මහා සෑයට ආසන්නම තැනක් හොයාගෙන අපි නතර වුණා. උදෙන්ම අපි හැමෝම එකතු වෙලා පිළිවෙලකට පිරිසිදුවට අෂ්ටපාන ඖෂධ කිරි ආහාර පූජාවන් ටික ලෑස්ති කරගත්තා. සෑ මළුවට ඇතුළු වෙන්න දෙන්නේ උදේ 5:15න් පස්සේ. අපි එතනට එද්දි උදේ පාන්දර 5ට විතර ඇති. අපි එතනට එනකොටත් ලොකු පිරිසක් පූජාවන් සඳහා ඇවිල්ලා හිටියා. මේ පින්බිමට ඉර පායන්න කලින් ඔයාලත් ඇවිත් බලන්න ඒ දැනෙන පින්බර හැඟීම ජීවිතේ එක පාරක් හරි විඳ ගන්න. සාදු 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 සාදු. ඊට පස්සේ අපි ගෙනාවු සියලුම පූජාවන් පූජාසනයක් මත ලස්සනට හදාගත්තා. තාමත් ඉර පායලා නැහැ. හිතට දැනෙන්නේ පුදුම නිഷ്කලංක හැඟීමක්. සෑ මළුවේ බොහෝ පිරිසක් පූජාවන් කරන්න ලෑස්ති වෙන ගමන් ඉන්නේ. කිසිම කලබලයක් ඝෝෂාවක් නැතුව සැදැහැ සිතින් හැමෝම තම තමන්ගේ පූජාවන් සකස් කරගන්නවා. අපිත් මේ විදිහට සකසාගත්ත පූජාවන් හැමෝම එකතු වෙලා ගාථා කියලා ශබ්ද නගලා සැදැහැ සිතින් පූජා කළා. මේ පින්බර පෝය දවසේ මේක දැකලා සිත් පහන් වුණ ඔයාලටත් මේ පින අනුමෝදන් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. භගවතෝ සාවක සංඝෝ.